දස කියලා අපේ ICT ස්ටුඩන්ට්ස්ලා හැමෝම Ninaro ICT ස්ටුඩන්ට්ස්ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ ඔලෙවල් ICT වෙබ් ඩිසයිනින් වීඩියෝ සීරීස් එකට අපි කලින් වීඩියෝ එකේ කතා කරා කොහොමද ෆස්ට් වෙබ් පේජ් එක ක්‍රියේට් කරන්න කියලා. ඊට පස්සේ අද අපි බලමු කොහොමද ඒකේ ඔයාලට ගිය සතියේ දීපු ඇක්ටිවිටි එක මම ඔයාලට වෙබ් පේජ් එක ඕපන් කරලා පෙන්නන්නම්. හරි මේ තියෙන අපි ක්‍රියේට් කරපු වෙබ් පේජ් එක මම මේක සෙට් කරන්නම්. හරි මේ වෙබ් පේජ් එකේදී අපි මේකේ කෝඩ් එකක් බලමු. මම ඔයාලට දැන් ෂෝට්කට් කී එක කිව්වා කීබෝඩ් එකේ control key එකයි U එකයි ප්‍රෙස් කරලා අපිට පුළුවන් මේකේ source code එක බලන්න. Google Chrome එකේදී ඒත් එක්කම Firefox කියන වෙබ් browser එකේදී මේ තියෙන source code එක. ඒතකොට මේකෙදී අපි කලින් explain කරපු විදිහට HTML කියලා type කරලා starting tag එක මෙතනින් ඒක close කරලා තියෙනවා. head tag එක තියෙනවා. ඒක ඇතුලේ title එක තියෙනවා my first web page කියන එක. ඒක තමයි මෙතන display වෙන්නේ. ඊට පස්සේ body tag එක ඇතුලේ මේ ICT students ලගේ නම් ටික type කරලා තියෙනවා. students ලගේ හිත දෙනෙක්ගේ නම් ටික මෙතන add කරලා තියෙනවා. ඒකෝට ඒ ටික තමයි මෙතන body tag එක ඇතුලේ type කරන ටික තමයි web page එක ඇතුලේ display වෙන්නේ. මම ඔයාලට දීපු activity එක තමයි මේ students ලගේ නම් ටික මෙහෙම නෙමෙයි එක යට එක එන්න display කරන්න code එක වෙනස් කරන්න කියලා. ඒ කියන්නේ සසින්දුට පස්සේ ඊට පස්සේ ජනාති ඔය විදිහට එක යට එක එන විදිහට try කරන්න කියලා. ගොඩක් අය try කරලා උත්තරේ ආවේ නැහැ කියලා ඒවල් තිබුණා. ඊට පස්සේ මම coding කරන්න කියලා කිව්වට පස්සේ WhatsApp කරලා යාළුවා ඒවල් තිබුණා මෙන්න මේ විදිහට change කරපු code එකක්. මම මේක ඔයාලට වර්ධින තැනත් එක්කම කරලා පෙන්නන්නම් notepad එකේම. ඒකට ඔයාලගේ වැරද්ද හදා ගන්න පුළුවන්. එතනදී අලුත් tag එකක් ගැන කියලා දෙන්නත් තියෙනවා. මම notepad එකෙන් open කරන්න. ගොඩක් අය කරලා තිබුණේ මෙන්න මේදී. ගොඩක් අය මෙතන මේ body tag එක ඇතුලේ මේ නම් ටික එකට එක type කරලා තිබුණා මේ විදිහට. ඊට පස්සේ කමාන්ඩ් එක අයින් කරන්න පුළුවන් අපිට. මෙතන මම පැහැදිලිව පේන්න ඕන නිසා තව ස්පේස් එකක් තියුවා. දැන් මම මෙතන සේව් කරනවා. සේව් කරලා මේක රිෆ්‍රෙෂ් කරලා බලන්න. ඒත් වෙනසක් වෙන්නේ නැහැ. sorry කමාන්ඩ් එක අයින් වුණා වෙනසක් වෙන්නේ නැහැ. මොකද නම් ටික පේලියට ටයිප් වුණේ. ඒකට රීසන් එක තමයි අපි මුලදීත් කිව්වා වගේ HTML coding වල වෙබ් page එකේ වෙනසක් වෙන්න නම් අපි මොනවා හරි tag එකක් add කරන්න ඕනේ. කියන්නේ tag එකකින් අපි කරන්නේ command එකක් දෙනා වගේ දෙයක්. ඒ කියන්නේ මේ සසිදු කියන නමට පස්සේ ඊළඟ නම ඊළඟ පේලිය display කරන්න කියලා command එකක් වගේ එකක් දෙන්න ඕනේ. අන්න ඒකට තමයි අපි tag use කරන්නේ. එතකොට මේක මේ විදිහට type කරත් HTML වලින් එයා ගන්න මේක තනි පේලියට තියෙන එකක් විදියට. එකයට එක ගන්න නැහැ. ඒක නිසා තමයි මේක මේ විදිහට තනි පේලියට display වෙන්නේ. එතකොට ගොඩක් ස්ටුඩන්ට්ස්ලා මේක type කරලා තිබුණා. හැබැයි ඒක නෙමෙයි correct answer. ඒක අපි බලමු මොකක්ද එතනට දාන්න ඕනේ tag එක කියලා. line break එකක් add කරන්න අපි දාන්න ඕනේ tag එක තමයි මෙන්න මේ BR tag එක. ඒක single tag එකක්. closing tag එකක් නැතුව අපිට use කරන්න පුළුවන්. starting tag එක විදියට විතරක්. ඊට පස්සේ සසින්දු කියන එකට පස්සේ jetme කියන එක display වෙනවා. මම මේක පොඩ්ඩක් on කරලා පෙන්නන්නම්. මෙතන line break එකක් ආවා අනිත් එක failure display වෙනවා. ඒක නිසා අපිට ඒවටත් පුළුවන් BR tag එක දාන්න. මම මේක copy කරලා මේවයි paste කරනවා. මෙතෙන්ට නිකන් විතරක් BR දැම්මම ඇති. මොකද මේ රුහිණි කියන නමට පස්සේ තව නමක් නැති නිසා එතෙන්ට BR එකක් essential නැහැ. මේ විදිහට දැම්මම මේක එක යට එක display කරගන්න පුළුවන්. සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා බලනවා. එතකොට හරි. අපි අර එක්ස්පෙක්ට් වෙච්ච දේ මේ විදිහට තියෙනවා. නම් ටික එකට එක ඩිස්ප්ලේ වෙනවා. එතකොට දැන් අපි තව පොඩි දෙයක් මම කරලා පෙන්නන්නම්. මේ ටික පේරියට ඇඩ් කරන්නම්. මොකුත් වෙනසක් වෙනවද කියලා බලන්න. සේව් කරා. එන්ටර් කරා. ඒත් වෙනසක් වෙන්නේ නැහැ. මොකද මේ ටික පේලියට ටයිප් කරත් මෙයා දන්නවා මේ BR එකෙන් කියන්නේ line break එකක් add කරන්න කියලා. ඒ කියන්නේ ඊළඟට තියෙන ටික ඊළඟ පේලිය ටයිප් කරන්න කියන එක මෙයා දන්නවා මේ BR කියන tag එක දාපු නිසා. ඒතර මෙන්න මේ විදිහට තමයි මම ඔයාලට ගිය සතියේදී activity එක complete කරන්නේ. ඒ අදාළ නමට පස්සේ BR tag එකක් add කරන්න ඕනේ. දැන් බලමු මේ code එක control U වලට ගිහිල්ලා දැන් මෙතනත් අපිට බලා ගන්න පුළුවන් අපි type කරපු code එක. ඒකත් වෙනස් වෙලා තියෙනවා, update වෙලා තියෙනවා. ඒතකොට මෙන්න මේ විදිහට BR tag එක දාලා අපිට පුළුවන්
එකයට එක ටයිප් කරන්න ලයින් බ්‍රේක් එකක් ඇඩ් කරන්න. ඉතින් BR ටැග් එකෙන් අපි කරන්නේ ලයින් බ්‍රේක් එකක් ඇඩ් කරන එක, සිංගල් ලයින් බ්‍රේක් එකක් ඇඩ් කරන එක. ලයින් බ්‍රේක් දෙකක් ඊට වැඩි ගන්නක් ඇඩ් කරන්න ඕනේ නම් ඊට සමාන BR ගන්නක් අපිට යූස් කරන්න පුළුවන්. BR ටැග් එකකින් එක ලයින් බ්‍රේක් එකක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට මේක මෙහෙම පේලියට ටයිප් කරත් ප්‍රශ්නයක් නැහැ. එකයට එක ටයිප් කරත් ප්‍රශ්නයක් නැහැ. BR ටැග් එක තියෙනවා නම්. මොකද BR ටැග් එක තියෙනවා නම් එයා දන්නවා මේකෙන් කියන්නේ ලයින් බ්‍රේක් එකක් කියන එක. දැන් මේ කෝඩින් එක වුණත් තනි පේලියට ටයිප් කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද ටැග් හරියට දාලා තියෙන නිසා එයා දන්නවා මේ ටැග් එකෙන් මේක මෙතනදී වෙනස් වෙන්න ඕනේ කියලා. මේ පැහැදිලිව තියෙන්න ඕන නිසා තමයි අපි මේ විදිහට එකයට එක මෙහෙම පිළිවෙලට ටයිප් කරලා තියෙන්නේ. මේ ලයින් නම්බර්ස් ටික 1 2 3 4 ඉඳන් 15ට යනකම් බ්‍රවුසර් එකෙන් ආපු දෙයක්. ඒක නිසා ඔයාලා කෝඩින් ලියාගෙන ඉඳි මේ ලයින් නම්බර්ස් ලියන්න ඕනේ නැහැ. ඒක මම ඔයාලට ක්ලාස් එකේදී කිව්වා. නෝට් එක ලියද්දී මේ කෝඩ් එක විතරක් ලියාගන්න. මේ ලයින් නම්බර්ස් බ්‍රවුසර් එකෙන් අපිට දීපු ඔප්ෂන් එකක්. ඒක පැහැදිලිව මොන ලයින් නම්බර් එකද කියලා බලා ගන්න. ඒතර මේ විදිහට තමයි මේ වෙබ් පේජ් එක ක්‍රියේට් කරන්නේ. ඔයාලත් මේ විදිහට BR ටැග් එක දාලා ඔයාලගේ තියෙන කෝඩ්ස් හදාගෙන මේක ටයිප් කරලා රන් කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලට මේ විදිහට අවුට්පුට් එක ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ කෝඩ් එකකින් ඊළඟ ක්ලාස් එකකින් තව කෝඩ් එකක් ගැන කතා කරමු. ඒත් එක්කම ඔයාලට මොන හරි ඩවුට් එකක් ආවොත් අපේ Ninaro ස්ටුඩන්ට්ස් ලට පුළුවන් අපේ WhatsApp support service එක totally free use කරන්න. අනිත් ස්ටුඩන්ට්ස් ලට පුළුවන් ඒක ප්‍රීමියම් සර්විස් එකක් විදිහට යූස් කරන්න. $1 වලින් ස්ටාර්ට් වෙන WhatsApp support service එක. ඔයාලට Ninaro class එකත් එක්ක join වෙන්න totally free. අපේ WhatsApp support service එක යූස් කරන්නත් පුළුවන්. ඔයාලගේ doubts solve කරගන්න. ඒත් එක්කම අපේ Viva test වලට ඒත් එක්කම special test වලට participate වෙලා 90+ එකට direct වෙන්න පාත් එක හදාගන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.